කතාව අහන්න වෙන්නේ නෑ. බොස් ඔහොම ගහන්න ගත්තාම කොහොමද මේ ප්‍රශ්නේ විසඳන්නේ? ඉස්සෙල්ලා මුලින් කතාව අහලා ඉමුකෝ. මල්ලි කියන්නකෝ මල්ලි. තොපි දෙන්නා මූගේ කතාව අහලා ෆිල්ම් එකක් ගහන්නද හදන්නේ? ඔව් නෑ නෑ බොස්. මල්ලියෙන් විස්තර ඇහුවට පස්සේ අපිට පුළුවන් නේ මේකට විසඳුමක් දෙන්න. ඒකයි මේ. මල්ලි කියනවා මොකක්ද කරන්නේ? කියපන්. ෆෝන් එක අරගෙන ටික වෙලාවක් ගියාට පස්සේ රූම් එකේ තියෙන Wi-Fi එක චංචලාගේ ෆෝන් එකට නිකම්ම කනෙක්ට් වුණා මාමේ. චංචලා මාව රවට්ටලා. යකෝ මාර බඩුවන්නේ. මොකද බොල කිව්වේ? නෑ නෑ මේ මම කිව්වේ මේ ඔටෝ Wi-Fi connect වෙන්න තරම් මේ මාර භාණ්ඩයක් නේ කියලා. ගනින් ෆෝන් එක. අරගෙන දුවගෙන් සමාව ගනින්. මං ඇයි කෝල් කරන්නේ? මගේ වැරැද්ද? හරි හරි ඉතින් නැගිටාන්කෝ. උඹ හිතන තරම් දෙයක් මෙතන වෙලා නෑ. මීට දවස් දෙකකට තුනකට කලින් දුව පාවිච්චි කරේ මගේ ගෑණිගේ ෆෝන් එක. අම්මට සිරි ලොකු නෝනාගේ ෆෝන් එක සුපිරි භාණ්ඩේ. Wi-Fi වලට ඔටෝ කනෙක්ට් වෙන්නේ. මගේ සුදු බෑනන්ඩිට බුද්ධං සරණේ සරණයි. මගේ බුදු මාමණ්ඩිට.